Hello boys, ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙනවා සුපිරි ප්‍රොක්සි සර්වර් එකක් හදන වීඩියෝ එකක්. ඔන්න ඉතින් මතක් කරනවා වීඩියෝ එක අවසාන වෙනකන් රැඳිලා ඉන්න. ඒත් එක්කම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න කියලා මතක් කරනවා. Watch my name and let me go bang. Background එකේ ප්ලේ වෙන වීඩියෝ එක ගැන, ඒ කියන්නේ සින්දුව ගැන හිතන්නේ නැතුව මේ වීඩියෝ එක ගැන විතරම හොඳට මතක් කරගෙන ඉන්න. පොඩ්ඩක්වත් මිස් කරගන්න එපා, පොඩ්ඩක්වත් ස්කිප් කරන්නත් එපා. පොඩි හරි ස්ටෙප් එකක් මග ඇරුණොත් මේක හරියට එන්නේ නෑ. ගොඩක් අය ඉල්ලලා තිබ්බ නිසා තමයි මේ වීඩියෝ එක කරන්න මං හිතුවේ. වැඩි කතා නැතුව එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඉතින් මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකට යන්න. එතකොට ඒකේ ඇති Terraproxy app එකේ ලින්ක් එක ඔයාලා ඒ ලින්ක් එක ක්ලික් කරලා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න යන්න ඕනේ. ඔයගොල්ලෝ මේ ලින්ක් එක ක්ලික් කරලා ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ Terraproxy කියන්නේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට. ඒකේ යටින් තියෙනවා පේනවද view in the Terabox app කියලා. ඔයාලා ඒක ක්ලික් කරන්න. ඒක එබුවම ඔයාලා යන්නේ Play Store එකට. දැන් මම Play Store එකෙන් Terabox app එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා කෙලින්ම මම ඇප් එකට ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. එතන ඔයගොල්ලෝ පේනවා ඇති මේ ලොකුවට නිල් පාට සේව් කියලා බටන් එකක් තියෙනවා. ඒකට එහා පැත්තේ ඩවුන්ලෝඩ් කරන්න එකක් තියෙනවා. ඒක එබුවම ඔයාලා ඩවුන්ලෝඩින් මොබයිල් ඩේටා කියන එකට එන්නේ. ඔයාලා මොබයිල් ඩේටා වලින් නම් ඩවුන්ලෝඩ් කරන්න ඒ විදිහට Wi-Fi වලින් නම් ඒ විදිහට ඒත් කැමති එකකින් අපිට ඒක තෝරලා ඊට පස්සේ ඒ දැන් ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා. දැන් මම එතන අර ඇප් එකේ උඩ පෙන්නන නිකන් ඩේටා දාන්න වගේ පොඩි කෑල්ලක්. ඒක එබුවම අපි ඩවුන්ලෝඩ් කරන ඒවා අප්ලෝඩ් කරන ඒවා පෙන්නනවා. එතකොට ඩවුන්ලෝඩ් කියන එකේ ගියාම දැන් ඩවුන්ලෝඩ් වෙන එක පෙන්නනවා. මේ ඇප් එක MB 101ක් කොහෙද තමයි වෙන්නේ. ඊට පස්සේ ඉතින් කරන්න තියෙන අපි වෙන APK වලින් ගේම් එක ඩවුන්ලෝඩ් කරනවා වගේ මේක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්න තමයි තියෙන්නේ.